ඔව් ඔයාට පුළුවන් ඕනෑම විභාගයකින් සමත් වෙන්න පුළුවන් ශ්‍රී ලංකාවේ ඉපදුණු අපි හරීම වාසනාවන්තයි රත්තරන් පුංචි පුතේ දුවේ ඔයාට සුබ දවසක් වෙනද වගේම ස්වභාව සෞන්දර්යයෙන් ලෝකය ලස්සන වෙලා හිරු එළිය වර්ෂාව ගස්කොළන් පිරිසුදු වාතය අපට වමනා ප්‍රමාණයෙන් අපේ අවට පිරිලා ඉතිරිලා වැස්සෙන් අවුවෙන් ආරක්ෂා වෙන්න නිවසක් තියෙනවා යන්තම් හෝ බඩගින්න නිවා ගන්න ආහාර තියෙනවා ඇස් කන් නාසය දිව ශරීරය හොඳින් පිහිටලා තියෙනවා අම්මා තාත්තා ගුරුවරු අපේ ඇස් දෙක පාදමින් අපේ අනාගතය සරුසාර කරන්නට වෙහෙසෙනවා අපි හරීම වාසනාවන්තයි භාග්‍යවන්තයි ඒත් අපි හැමදාම හිතුවේ අපිට නැති දේවල් ගැනමයි අපිට හැමදේම හොඳට පිහිටලා තියෙනවා පුංචි පුතේ දුවේ මේ සියල්ලටම වඩා මහා බලසම්පන්න සිතක් මනසක් ඔයාට තියෙනවා ඔයයි මමයි එකතු වෙලා ඔයාගේ සිත දියුණු කරලා මේ ලෝකේ තියෙන සෑම විභාගයක්ම සමත් වෙන විදිහ පැහැදිලිව හරියටම දැනගන්නයි මේ සූදානම් වෙන්නේ මම චමිල ශ්‍රී කුඩිකාර මේ හඬපටේට සවන් දෙන ඔයාට මම කියන්නේ පුංචි පුතේ දුවේ කියලා මේ හඬපටේ නියම ප්‍රතිඵල නෙලා ගන්න නම් දවසකට එක වරක්වත් සවන් දෙන්න නවතින්න ඔහොමම නවතින්න නවතින්න කිව්වේ ඔය කරන වැඩවලින් නෙවෙයි ඔයාගේ පුංචි සිත ඇතුලෙන් නවතින්නයි බලන්න මහා කලබලයක් හිත ඇතුලේ ඔළුව ඇතුලේ ඔයාගේ ඔය පුංචි සිත ඇතුලේ කලබලයට තව තවත් කුණු ගොඩවල් එකතු වෙනවා උදෑසන පාසල් යන විට අවට පරිසරයෙන් ටෙලිනාට්‍ය ප්‍රවෘත්ති සින්දු කතා වචන රූප මේ කලබලය සිත ඇතුළේ තියෙනකොට කොහොමද විභාග ජයගන්නේ ජීවිතය සාර්ථක කරගන්නේ අන්න ඒකයි මම ඔයාට නවතින්න කීවේ මනස තුලින් නවතින්න කීවේ මොන විභාගෙ සමත් වෙන්නත් සිත පිරිසිදුව තබා ගන්න ඕනි. විභාගයට පාඩම් කරන කරුණු තැන්පත් කරගන්නේ සිත ඇතුලේ. අපේ ඔළුව ඇතුලේ. අපි වැඩිහිටිය වුණාම අපේ ජීවිත සාර්ථක වෙන්නේ අපි හිතන මතන විදිහටමයි. ඔබ ඔබේ සිතුවිලි වෙනස් කරගන්නා විට ඔබගේ විශ්වාස වෙනස් කරගනී. විශ්වාස වෙනස් කරගන්නා විට බලාපොරොත්තු වෙනස් කරගනී. බලාපොරොත්තු වෙනස් කරගන්නා විට ආකල්ප වෙනස් කරගනි ආකල්ප වෙනස් කරගන්නා විට හැසිරීම වෙනස් කරගනි ඔයාගේ හැසිරීම අනුවයි ඔයාගේ ජීවිතය වෙනස් වෙන්නේ පුංචි පුතේ දුවේ සිතුවිලි වෙනස් කරලා සුබවහදී කරලා අපි විභාග ජයගනිමු ජීවිතය ජයගනිමු හොඳට කල්පනා කරලා බලන්න සීගිරිය ලෝකේ අටවෙනි පුදුමය ඒක තියෙන ඔය පුදුමේ පුංචි රටේ කාශ්‍යප රජතුමා විසින් කරවපු ලෝකේ ඉපැරණිම උද්‍යාන නගරයක් චමත්කාර ජනක ඉංජිනේරු තාක්ෂණයෙන් ඉතාමත් උසස් මේ අද්විතීය පුදුම සහගත නිර්මාණය කළේ අපේ මුතුන් මිත්තෝ ඒ වගේම අපේ මහා පරාක්‍රමබාහු රජතුමා පොළොන්නරුවේ පරාක්‍රම සමුද්‍රය කරවලා පුදුමාකාර සුභවහදී යෝජනාවක් මුළු රටටම ඉදිරිපත් කළා. පොළොවට වැටෙන සෑම ජල බිඳුවක්ම අපේ රටේ කෘෂිකර්මාන්තයට ප්‍රයෝජනයට ගත යුතුයි කියලා. මේ වගේ මහා නිර්මාණ සුභවහදී නිර්මාණශීලී සිතුවිලි ජව සම්පන්න අදහස් පුරාණ රජදරුවන්ගෙන් මුතුන් මිත්තන්ගෙන් පැවතෙන දරු පරපුරක පුංචි පුරුකක් ඔයා
ආඩම්බර වෙන්න උදම් මනන්න මගේ රත්තරම් පුංචි පුතේ දුවේ ඒ පුරාණ රජදරුවන්ගේ ශක්තිය බලය ජවය නිර්මාණශීලී සිතුවිලි ඔයාගේ ශරීරයේ කොහේ හෝ සැඟවිලා තියෙනවා ඒ මහා නිර්මාණ කරන්න එයාට පුළුවන් වුණා නම් ඒ පරපුරෙන් පැවතෙන මගේ පුතාට දුවට පහේ ශිෂ්‍යත්වය විතරක් නෙමෙයි සාමාන්‍ය පෙළ විභාගය උසස් පෙළ විභාගය සමත් වෙනවා කියන්නේ මොන තරම් සුළු කාරණයක්ද අපි අපේ බලය සිතුවිලිවල සැඟවිලා තියෙන බලය වහලා අගුළු දාලා දෙනෙත් ඇරලා බලන්න කාලය ඇවිල්ලා අලසකම පළවා හැරලා නියම ඉලක්කයකට අදිෂ්ඨානශීලීව විනයක් සහිත විභාග සමත් වීමේ රජ කෙනෙක් වෙන්න කාලය ඇවිල්ලා ඕනෙම විභාගයක් සමත් වෙන්න සාර්ථක වෙන්න ඉහළින්ම ලකුණු ගන්න ඉස්සෙල්ලාම කරන්න ඕනේ මොකද්ද ඉස්සෙල්ලාම ඕනේ වෙන්නේ විශ්වාසය විභාගේ සමත් වෙනවාමයි කියන දැඩි අදිෂ්ඨානය විශ්වාසය උවමනාව රතරම් පුංචි පුතාගෙන් දුවගෙන් කවුරු හරි අදින් පස්සේ මෙන්න මෙහෙම ඇහුවොත් පුතා විභාග ගැන මොනවද හිතන්නේ හරිම ලේසියනේ විභාගේ පාස් වෙන්න ඔව් මට පුළුවන් මට පුළුවන් ඕනම විභාගයකින් ඉහළින්ම පාස් වෙන්න අපි බස් රථයකට ගොඩ වෙන්නේ ගමනක් යන්න ගමනේ අවසානයේ යා යුතු ස්ථානය දැනගෙනයි විභාගයකට සූදානම් වෙන දරුවෝත් ඒ විදිහටම පැහැදිලි අවසාන ඉලක්කයක් තිබෙන දරුවෙක් විය යුතුමයි ඉහළම ලකුණු ලබනවාමයි කියන සිතුවිල්ල සිත තුල තබාගෙන සිටින දරුවා විභාගය සමත් වෙන්න නියම විදිහට සූදානම් දරුවෙක් දැන් අපි විභාගය සමත් වීමට විද්‍යාත්මක ලියවිල්ලක් ලියමු පහ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින දරුවෙක් නම් මම පහ ශිෂ්‍යත්ව විභාගය ඉහළින්ම සමත් වෙනවා කියලා කොළයක ලියාගෙන ඔයා නිදාගන්න කාමරේ හොඳට පේන තැනක අලව ගන්නවා පාඩම් කරන තැනත් පුංචි කොළ කැබැල්ලක ලියලා අලව ගන්නවා දැන් ඔයාට උදේට අවදි වුණු ගමන් පේන්නේ ඔයාගේ විභාග ඉලක්කය රාත්‍රී කාලේ නිදාගන්න යනකොටත් අන්තිමටම පේන්නේ විභාග ඉලක්කය ලෝකයේ මනෝවිද්‍යාචාර්යන් අපට කියා දී තිබෙන විදිහට උදේ පාන්දර අවදි වුණු ගමන් මොලේ ඇතිවෙන ඇල්ෆා මට්ටම කියන අවස්ථාවේ රාත්‍රී කාලයේ නිදාගන්න යනකොට මොලේ ඇතිවෙන ඇල්ෆා වෙලාවේ අපේ සිතට ඇතුළු කරන සිතුවිලි පැලපදියම් වෙලා තැන්පත් වෙලා අපේ ජීවිතයට සම්බන්ධ වෙනවා එහෙමනම් විභාග ඉලක්කය පුංචි පුතාගේ හිතට ඇතුළු කරන්න හොඳම අවස්ථාව උදේ පාන්දර නිින්දෙන් අවදි වුණු අවස්ථාවයි රාත්‍රී කාලේ නිදාගන්න යන අවස්ථාවයි මේ හඬපටය ඇහෙන මානේ ඉන්න අම්මල තාත්තලා වැඩිහිටියෝ හොඳට මතක තියාගන්න ඕනේ දවසෙම බැරි වුණත් උදේටයි රැටයිවත් පුංචි පුතාට දුවට සෙනෙහස මුසුණු ආදරබර වදන් වලින් කතා කරන්න ඔනෝයා විභාගේ පාස් වෙන්න පළවෙනි පියවර සම්පූර්ණ කළා පාසල් ගිහින් ඉගෙන ගන්නේ අධ්‍යාපනය ලබන්නේ විභාග සමත් වෙන්නම විතරක් නෙමෙයි අපේ අනාගත ජීවිතයට අවශ්‍ය කලට වේලාවට වැඩ කිරීම පරිසිදුකම පිළිවෙලට වැඩ කිරීම දෙමාපියන්ට ගුරුවරුන්ට වැඩිහිටියන්ට ගරු කිරීම ක්‍රීඩා ක්‍රියාකාරකම් පිළිබඳව අපේ ජීවිතයට අවශ්‍ය මුල් පාඩම් ඉගෙන ගන්න ඕන නිසායි පුංචි පුතාගේ දුවගේ සිත තුළට ගණිතය සිංහල පරිසරය ඉංග්‍රීසි ඕනෙම විෂය කරුණු සිත ඇතුළට තැන්පත් කරලා අපිට වමනා වෙලාවට නැවත මතක් කරන්න පුළුවන් විභාග අවස්ථාවකදී මතකයට නගලා පිළිතුරු ලියන්න පුළුවන් අදින් පස්සේ බුද්ධිමත් පුතා දුව පාඩම් කියා දෙන වෙලාවේදී හොඳ සිහියෙන් අහගෙන ඉන්නවා හොඳ හැටි සිතට උරා ගන්නවා ගෙදර ඇවිල්ලා දෙතුන් වතාවක් පාඩම නැවත නැවත කියවනවා
කියාදුන් පාඩම් චිත්‍රපටයක් බලනවා වගේ හොඳට හිත ඇතුලෙන් බලනවා පාඩම්වල කරුණු තමන්ගේ එදිනෙදා ජීවිතයේදී භාවිතා කරනවා පුතාට හොඳ හැටි පාඩම් මතක හිටිනවා සිත කියන්නේ හරිම පිරිසිදු එකක් වතුර සෙලවෙන්නේ නැති විලක් වගේ අපේ සිත අපිරිසිදු කරගන්නේත් අපිමයි සිත පිරිසිදු කරගන්න ඕනෙත් අපිමයි අපේ පිරිසිදු සිත විනාශ කරලා දාන විභාග ජය සඳහා බලපාන ජීවිතේ අනාගත සාර්ථකත්වයට බලපාන ප්‍රධාන විනාශකාරී උපකරණය තමයි රූපවාහිනිය පුංචි පුතාට දුවට ගැළපෙන වැඩසටහන් බොහොම ස්වල්පයක් රූපවාහිනිය විකාශනය වෙනවා වැඩිපුර විකාශනය වෙන්නේ දුවට පුතාට කොහෙත්ම නොගැලපෙන වැඩිහිටියන්ගේ පවා මනස විනාශ කරන අවුල් කරන වැඩසටහන් උදාහරණයක් වශයෙන් සාමාන්‍ය මිනිසෙක් අවුරුදු 70ක් දවසකට පැය 3 ගණනේ රූපවාහිනිය නැරඹුවොත් දවස් 3150ක් රූපවාහිනිය නරඹලා වටිනා කාලය විනාශ කරගෙන අවශ්‍යම වැඩසටහන පමණක් බලලා දැන් නිදන් හිතට හයිය ගන්න මම රූපවාහිනිය බලන්නෙම නෑ කියලා අනිත් ප්‍රධාන මනස විනාශ කරන උපකරණය පරිගණකයයි විශේෂයෙන් පරිගණක ක්‍රීඩා පරිගණක ක්‍රීඩාවල යෙදීම දැන්ම නවත්තන්න රූපවාහිනියෙන් අප ජීවත් වන පරිසරයෙන් පාසලේ සමහර මිතුරන්ගෙන් අපිට නුසුදුසු වචන කනට ඇහුනොත් අපි මෙහෙම හිතමු මට අවශ්‍ය නැති වචන කත්ත මට ඕනෙම නෑ විභාගේ පාස් වෙන්න දැඩි අදිෂ්ඨානෙන් මම ඉන්නේ මම බුද්ධිමත් මම දක්ෂයි මගේ ඉලක්කය විභාග සමත් වීමයි මගේ ඉලක්කය කීකරු හොඳම හොඳ දරුවෙක් වෙන එකයි ඔව් මට පුළුවන් දෙමව්පියන් කියන්නේ මගේ ජීවිතය නිර්මාණය කරලා කවල පොවල රැකබලා ගන්න දෙන්න මගේ රත්තරන් අම්මගේ කුස ඇතුලේ තියාගෙන මාව රැකබලා ගත්තා මං වෙනුවෙන් කෑව බීවා මාස 10කට ආසන්න කාලයක් කුස ඇතුලේ තියාගෙන මාව ලොකු මහත් කළා බොහෝම වෙහෙස වෙලා මාව මේ ලෝකෙට බිහි කළා තාත්තා තමයි මේ හැම දෙයකම මුදල් හොයලා අම්මගේ ළඟට වෙලා ශක්තිය දුන්නේ පුංචි පුතාගේ ගෙදර දෙමෝපියන් අතර සුළුවෙන් හෝ ප්‍රශ්නයක් ඇති වුණොත් කලබලයක් ඇති වුණොත් පුංචි පුතා දුව කලබල වෙන්න එපා අපි අම්මටයි තාත්තටයි අනුකම්පා කරමු සමහර විට ඒ අයට තේරුමක් නැතුව ඇති ගෙදර කලබල පුතාගේ විභාගෙට බලපාන බව මේ හැම සිද්ධියක්ම ජීවිතයට අත්දැකීමක් පාඩමක් කරගන්න විභාග ජය ගන්න ඉලක්කයකට යන දරුවෝ කිසිම කෙනෙකුට බැනවදින්නේ නැහැ ඔරවන්නේ නැහැ ඉරිෂ්‍යා කරන්නේ නැහැ විභාග සමත් වෙනවා දියුණු වෙනවා සාර්ථක වෙනවා කියන වචන නිතර සිහිපත් කරන්න ලෝකේ මනෝවිද්‍යාචීන් හා දාර්ශනිකයින්ගේ පොත්පත්වල කරුණු විශාල ප්‍රමාණයක් හාරලා අවස්සලා කියවලා බලනකොට මේ කරුණු ස්මතු වෙනවා. ඔයාට කවුරු කොහොම මොනවක් කීවත් අද ඉඳන් ඔයා ගැන හිතන්නේ මෙහෙමයි. මම බුද්ධිමත්. මම හරිම සංසුන්. ඕමට පුළුවන්. විභාග ජය ගන්න පුළුවන්. පාඩම් මතක තියාගන්න මම විභාග ජය ගන්න උපන් හපන් පුතෙක් දුවෙක් මම නිරෝගීමත් මම ක්‍රියාශීලී පුංචි දරුවෙක් මගේ ඉගෙනීමේ කටයුතු බොහෝම උනන්දුවෙන් ආශාවෙන් කරනවා මගේ දෙමව්පියන්ට වැඩිහිටියන්ට මම ගරු කරනවා මගේ සහෝදර සහෝදරියන්ට අසල්වාසී මිතුරන්ට ආදරය සෙනෙහස දක්වනවා මගේ නිදාගන්න ස්ථානය පාඩම් කරන ස්ථානය පිරිසිදුව තියාගන්නවා ඇඳුම් පැළඳුම් පිරිසිදුව පිළිවෙලට තියාගන්නවා මම ශාන්තයි සුන්දරයි මම දක්ෂයි මම කොයිතරම් හොඳ දරුවෙක්ද
මම හොඳට ක්‍රීඩා කරනවා. මගේ කටින් පිටවෙන වචන හරිම සුබවාදී. මම කිසිම වැරදි වචනයක් නොකියන බවට මටම පුරුදු වෙනවා. මගේ හිත හරිම සංසුන්. ඔව් මට පුළුවන්. පහේ ශිෂ්‍යත්ව විභාගයේ විතරක් නොවේයි ඕනම විභාගයක් ඉහළින්ම සමත් වෙන්න පුළුවන්. විභාගයේ ලකුණු සුළුවෙන් හෝ එහා මෙහා වුණොත් මම නැවත උත්සාහ කරනවා. මගේ දුර්වලතා හඳුනාගෙන ජීවිතයට නොබියව මුහුණ දෙනවා. මම දක්ෂයි. මම මට ආදරෙයි. මම මගේ අනෙක් මිතුරන්ට මිතුරියන්ට ආදරෙයි. මම ඇත්තටම හරිම වාසනාවන්තයි. සිත කියන මහා බලය මගේ ජීවිත ඉලක්ක ජය ගැනීමට මම හොඳ හැටි පාවිච්චි කරනවා. ඉංග්‍රීසි ජාතික ස්වභාව ධර්මවේදී චාල්ස් ඩාවින් ඇඳුරුතුමා මෙන්න මෙහෙම කිව්වා. සදාචාර සංවර්ධනයේ උපරිම අවධිය උදා වෙන්නේ තම තමන්ගේ සිතුවිලි පාලනය කරගත යුතුයයි අපි පිළිගත් විටයි. මේ ලෝකයේ මිනිස්සු හොඳටම හොඳ වෙන්නේ ඒ අය එයාගේ සිත සම්පූර්ණයෙන් පාලනය කරගන්න පටන් ගත් විටයි. ධම්මපදයේ මුල් ගාථාව මනෝපුබ්භංගමා ධම්මා මනෝසෙට්ඨා මනෝමයා. සිත සිතුවිලි වලට පෙරටුවේ. සිත සිතුවිලි වලට ශ්‍රේෂ්ඨ වේ. සිත සියල්ලටම මුල් වේ. සිත කියන මහා බලශක්තිය වාසනාවන්ත පුංචි පුතා දුව අද මේ මොහොතේ ඉඳලා විභාග සඳහා භාවිතා කරන්නයි සූදානම් වෙන්නේ. ඉගෙනීමට විතරක් නෙමෙයි ඉනහට මුළු ජීවිත කාලයේදීම සතුටින් ඉන්න මුළු ලෝකෙම ජය ගන්න අපි සූදානම්. දැන් තමයි හොඳම ක්‍රීඩාව අපි කරන්න යන්නේ. සිත තුලට මේ හඬපටේ ඇති වචන නිතර ශ්‍රවණය කරලා දිනපතා උදේ හෝ සවස අඩුතරමේ ඉරිදා උදේ නිවාඩු දවස්වලට ශ්‍රවණය කරලා හොඳට සිත තුල තැන්පත් කරගන්න. අපි වැඩිහිටිය වූ කාලෙක බොහෝ දෙනෙකුගේ බලාපොරොත්තුව මුදල් යහමින් තිබෙන නිතර සතුටෙන් ඉන්න ගුණගරුක ධනවතෙකු වීමයි. සියල්ලටම කලින් ධනවතා දිලින්දා අතර පරතරය තේරුම් ගනිමු. යම් කෙනෙක් ලෝකය ගැන සත්‍ය ගැන ගෞරවය තිබෙනවා නම් පව් වැඩ නරක වැඩ කරන ලැජ්ජාව බය තියෙනවා නම් පව් වැඩ නරක වැඩ කරන්න බය නම් පව් වැඩ නවත්වන්න හොඳ වැඩ දියුණු කරගන්න ශක්තිය තියෙනවා නම් පොත්පත් කියවන හොඳින් අධ්‍යාපන කටයුතු කරන බුද්ධිමත් කෙනෙක් නම් ඔහු පොහොසතෙක් ධනවතෙක්. මුදල් අවශ්‍යයි යාන වාහන අවශ්‍යයි. හැබැයි නිරෝගීමත් සතුටින් ජීවත් වන සැහැල්ලු සරල ජීවිතයක් ගත කරන්න පුරුදුණු කෙනා පුදුම වාසනාවන්තයි. එයා හැබෑම ධනවතෙක්. ආදරණීය පුංචි පුතේ දුවේ හොඳට කල්පනා කරා. වාගේ ගුරුතුමිය ගුරුතුමා කියලා දෙන පාඩම් ගුවන් විදුලියෙන් ඇහෙන ගීත අවටින් ඇහෙන කතා වෙළඳ දැන්වීම පුවත්පත්වල ලිපි වාගේ යහළු යෙහෙළියෝ කතා කරන වචන මේ සියල්ලම පුංචි පුතාගේ උඩු සිතට ඇතුළු වෙනවා. කණින් ශබ්ද ඇහෙනවා තමයි. නමුත් සිත තුලින් අපි ඒව අල්ලගන්නවා. ඇහෙන් රූප දකිනවා තමයි. නමුත් සිත තුලින් ඒව අල්ලගන්නවා. ඔන්න ඔය විදිහට අපි කරුණු කාරණා තේරුම් ගන්නවා. රූපවාහිනී වෙළඳැන්වීම් සමහරක් අපිට හොඳට මතකයි. ඇයි ඒ? ඒවා නිතර නිතර රූපවාහිනියෙන් ප්‍රචාරය වෙනවා. අපේ උඩු සිතෙන් යටිසිතට වැඩිපුර වාර ගණනක් ඇතුළු වන දේ සිත තුල තැන්පත් වෙනවා. මතකයේ ගබඩා වෙනවා. රූපවාහිනියේ වෙළඳැන්වීම් නිතර දකින නිසා ආකර්ෂණීය නිසා විචිත්‍රවත් නිසා පිරිසිදු පැහැදිලි නිසා අපේ මතකයේ බොහෝ කාලයක් තැන්පත් වෙලා තියෙනවා. පාසලේ කියාදෙන පාඩම් අඩුම තරමේක පාඩමක්. තුන් වතාවක්වත්
සෙමින් පිරිසිදු ස්ථානයක සංසුන්ව නැවත කියවනවා නම් වාසනාවන්ත පුංචි පුතාගේ දුවගේ මතක ගබඩාවේ ඒ පාඩම හොඳට තැන්පත් වෙනවා විභාගයකදී ප්‍රශ්නවලට පිළිතුරු පහසුවෙන් ලියන්න පුළුවන් වෙනවා සමාජයෙන් වැටෙන කතා ගීත වචන නිසා මනස කලබල වෙනවා විභාගය ජය ගන්න ඉලක්කයක් වෙත යන පුංචි පුතා දුව මනස සංසුන් කරන මෙම හඬපටේ ඇති ක්‍රියාකාරකම් හරියටම කරනවා ඔයාගේ නිදාගන්න කාමරේ පිරිසිදු කරගන්න පාඩම් පොතපත ඇඳුම් පැළඳුම් පිරිසිදුව පිළිවෙලට තියාගන්න ජීවත් වන පරිසරය කුමක් වුවත් පිරිසිදුව පිළිවෙලට තියාගන්න පුරුදු වෙන්න එවිට ඔබේ මනස පිරිසිදු වීම ආරම්භ වෙනවා නිසැකයි අප ජීවත් වන පරිසරයෙන් අපේ ඔළුවට මනසට වැටෙන කුණු නැත්නම් මානසික බර නවත්වන්න බැරි වුණත් මේ මහා බර අපිට පුළුවන් ඉවත් කරන්න තව සුළු මොහොතකින් ඔබත් මමත් ක්‍රියාත්මක කරන මානසික අභ්‍යාසය පුදුමාකාර ශක්තියක් බලයක් ජීවිතයට එකතු කරනවා සිත සංසුන් කිරීමේ මෙම අභ්‍යාසය ක්‍රියාත්මක කරන විට අපට දැනෙන දේ අපි මෙහෙම විස්තර කරමු මානසික කලබලය අඩු වෙලා සිත සැහැල්ලු වෙනවා ඉතාමත් ශාන්ත ඉතාමත් ප්‍රණීත ස්වභාවයෙන් රසවත් ඉතාම සැපවත් හැඟීමක් සිත ඇතුලේ උපදිනවා අපේ සිත් තුළ තිබෙන නරක සිතුවිලි අතුරුදහන් වෙලා අනාගතයේදී සිතින් කයින් වචනයෙන් සිදුවන වැරදි නවතිනවා ජීවිතයේ සැබෑ සාර්ථකත්වය සැබෑම වූ ජයග්‍රහණය අප කරා ළඟා වෙනවා භාවනාව පොළවේ දූවිලි අතුරුදහන් කරලා ඇදහැලෙන සිසිල් වූ මහා වර්ෂාවක් වගේ මාස ගණනාවක් තිස්සේ ඉගෙනගත් කරුණු නැවත මතකයට නගලා පිළිතුරු ලිවීම විභාගය සාර්ථක කරගැනීමේ එකම ක්‍රමයයි උඩුසිත පිරිසිදු කලබල නැති තැනක් නම් පිළිතුරු ලිවීම හරිම පහසුයි ඒ විතරක් නෙමෙයි පුතාගේ දුවගේ සාමාන්‍ය ජීවිතයේ කටයුතු හොඳට සාර්ථක කරගන්න පුළුවන් වෙනවා වාසනාවන්ත පුංචි පුතේ දුවේ අපි ගැන පැහැදිලි අවබෝධය තුලින් ජීවිතය ජයගනිමු මේ ලෝකේ අපට සියල්ල කළ හැකි ඔයාට යමක් අවශ්‍ය නම් ඒ දේ අන් අයට ලබා දෙන්න ඕනි ඔයාට ආදරය අවශ්‍ය නම් අනිත් අයට ආදරය කරුණාව දක්වන්න ඔයා ගන්න සෑම තීරණයකින්ම ඔයාගේ අනාගතය වෙනස් කරගන්නවා පුතා දුව මෙලොව ඉපදී ඇත්තේ එක්තරා හේතුවකටයි ඒ සොයා ගන්න ඔයාට පුළුවන් අපි මොන ක්‍රමයට පාඩම් කළත් අමතර පන්ති ගියත් අපි පාඩම් කරන කරුණු උඩු සිතට නැවත අරගෙන විභාගවලදී නැවත මතක් කරගෙන ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න ඕනේ උඩු සිත පිරිසිදු කලබල නැති තැනක් වුණොත් පාඩම් කරපු කරුණු නැවත හොඳට මතක් කරගන්න පුළුවන් පුංචි පුතා දුවගේ සාමාන්‍ය ජීවිතයේ වැඩ කටයුතු පවා සංසුන්ව හරියාකාරව කරගෙන යන්න පුළුවන් වාසනාවන්ත පුංචි පුතේ දුවේ අපි ගැන පැහැදිලි අවබෝධය තුලින් අපේ මනසේ අවබෝධය තුලින් විභාගය ජයගනිමු ජීවිතය ජයගනිමු ඇත්තටම සාර්ථක වෙමු වාග් ජීවිතයේ අද දවසේ අවදියෙන් සිටින පැය 16 විනාඩි 2ක් මානසික අභ්‍යාසයක් සඳහා යොමු කරන්න මේ පුංචි විනාඩි 2 ඔයාගේ විභාග ජය ජීවිත ජය ස්ථීර කරනවා ආධ්‍යාත්මික අතින් ගුණගරුක බවින් මුදල් අතින් අනාගතයේදී සමබර වෙලා ජීවත් වෙන්න ඔයාව පොළඹවනවා මේ පුංචි මානසික ක්‍රීඩාව මෙම හඬපටේට සවන් දෙන ගමන් ක්‍රියාත්මක කරන්න සෙමින් හුස්ම ගන්න සෙමින්
සෙමින් දැස් පියා ගන්න. සිත ඇතුලින් හොඳට කල්පනා කරන්න. මම හරිම වාසනාවන්තයි. මම හරිම වාග්ය සම්පන්නයි. ඇයි මම වාසනාවන්ත? සිත ඇතුලින් හොඳට හිතන්න. මට හොඳට පිහිටපු අතපය තියෙනවා. ශරීරයක් තියෙනවා. යම්කිසි සුළු හෝ ආබාධයක් තිබෙනවා නම් ඒක මා ඒ තරම් සැලකිල්ලට ගන්නේ නැහැ. මම හරිම වාසනාවන්තයි. මට නිවසක් තියෙනවා. පුංචි වුණත් ලොකු වුණත් නිවසක මූලිකම අරමුණ අවුවෙන් වැස්සෙන් ආරක්ෂා වීමයි. මට මගේ දෙමව්පියෝ අඩුපාඩු සහිතව වුණත් රැක බලා ගන්නවා. නැති දෙයට වැඩිය තියෙන දේ මට වටිනවා. මම හරිම වාසනාවන්තයි. මට දෙවිවරු වගේ මගේ ඇස්පාදන ගුරු මණ්ඩලයක් ඉන්නවා. පන්තියේ ගුරුතුමා ගුරුතුමිය මට අකුරු කියලා දෙනවා. මගේ අනාගත ජීවිතයට අවශ්‍ය ගුරුහරුකම් කියා දෙනවා. මම ඒ අයට ගරු කරනවා. මම හරිම වාසනාවන්තයි. මගේ ඔළුව ඇතුලේ මොළයට සම්බන්ධ සිත කියලා මහා බලසම්පන්න බලශක්තියක් තියෙනවා. මම මේ බලශක්තිය මෙපමණ කාලයක් භාවිතා කළේ වැරදි ආකාරයටයි. මම මගේ සිත මගේ ජීවිතයේ මුහුණ දෙන ඕනම විභාගයකින් ජය ගන්න භාවිතා කරනවා. ඔව් මට පුළුවන්. කවුරු කොහොම මොනවා කීවත් මම සංසුන්, ගුණගරුක, දක්ෂ, බුද්ධිමත්, පිරිසිදු දරුවෙක්. මම මට ආදරේ. මම මාව පරිස්සමෙන් රැක බලා ගන්නවා. මම අනෙක් සෑම කෙනෙකුටමත් ආදරේ. මගේ සිත සංසුන්. මගේ වචන සංසුන්. මගේ ක්‍රියාවන් සංසුන්. ටික වේලාවක් දැස් පියාගෙන හුස්ම ඉහළට අරගෙන පහළට යන සලසොල විනාඩි දෙකකින් දැස් විවර කරන්න. සෑම උදෑසනකම අවදි වූ වහාම වතුරු වීදුරුවක් බොන්න. මෙම හඬ පටේට සවන් දෙන්න. සතියකට වරක්වත් සවන් දෙන්න. මාසෙකට එක අමතර පොතක්වත් කියවන්න. ළමා පුවත්පත් හැකි පමණ කියවන්න. නොවරදවාම දිනකට විනාඩි 10ක් මෙම හඬපටය සමග මානසික අභ්‍යාසයක නියැලෙන්න. අදින් පසු මම අලුත්ම අලුත් දරුවෙක්. පුංචි පුතා දුව පැමිණ සිටින්නේ අවසානයකට නොවේ. ජීවිතේ අලුත්ම අලුත් ආරම්භයකටයි.
නගා මේ ලෝකේ ගෙනෙන්නේ හිස් දැකන් පුංචි පුංචි දෙයක් මේ කඳුළු ඇල් කිමද මේ තැවෙන්නේ ලකයි සදා ලෝකේ හමු වේ සින්නාහරි එන්න මා මේ දැන් ලම්බි මේ දැන් ලංවී